Hi everyone, welcome back to my YouTube channel. මම අගෝස්තු මාසයේ අන්තිම කෙරටින් ට්‍රීට්මන්ට් එකක් කරා. මේ ට්‍රීට්මන්ට් එක කරන්න මම සිලෙක්ට් කරගත්තේ කිරිබත්ගොඩ 101 සැලොන් එක. මම මේ සැලොන් එක highly recommend කරනවා. මම අවුරුදු ගාණක් තිස්සේ ඉඳන්ම හෙයා කට් කරන්නේ මේ සැලොන් එකෙන්. මම මේ ට්‍රීට්මන්ට් එක පටන් ගන්න කලින් රික්වෙස්ට් කළා සැලොන් එකට මට පැය දෙකහමාරක් තුනත් අතර මේක කරලා දෙන්න කියලා. ඉතින් කිව්ව විදිහටම කිව්ව වෙලාවට පටන් අරගෙන කිව්ව වෙලාවටම ඉවර කරලා දුන්නා. මම කෙරටින් ට්‍රීට්මන්ට් එක කරේ ප්‍රයිම් කියන බ්‍රෑන්ඩ් එකෙන්. දැන් ක්‍රීම් එක ඇප්ලයි කරලා තියෙන්නේ. ඇප්ලයි කරලා විනාඩි 40ක් මේ විදිහට ෂවර් කැප් එකෙන් කවර් කරලා තියන්න ඕනේ. ඊළඟට මේ වගේ පොඩි පොඩි සෙක්ෂන් අරගෙන බෝඩ් ඩ්‍රයර් එකෙන් ඩ්‍රයි කරගන්නවා. ඊළඟට ආයිමත් මේ වගේ පොඩි පොඩි සෙක්ෂන් අරගෙන හෙයා අයන් එකෙන් අයන් කරනවා. දැන් මගේ කෙරටින් ට්‍රීට්මන්ට් එක කරලා ඉවරයි. ඊළඟට දවස් 3කින් තමයි වොෂ් කරන්න තියෙන්නේ. මට නම් කිරිබත්ගොඩ තියෙන හොඳම සැලොන් එකක් තමයි 101 සැලොන් එක. මේ ට්‍රීට්මන්ට් එකෙත් හෙයා එකේ ලෙන්ත් එක, වොලියුම් එක, ඒ වගේම හෙයා එකේ ටයිප් එකත් එක්ක ප්‍රයිස් එක වෙනස් වෙනවා. සැලොන් එකේ නම 101. යන්න කලින් අනිවාර්යයෙන්ම රිසර්වේෂන් එකක් දාලා යන්න. දිගටම ඩයරි ඔෆ් ආශ් එකතු වෙලා ඉන්න තවත් දවසක තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බෙමු. සුබ දවසක්.